ඔබේ ගැටලු සහ කරදර විපත් ඒ වගේම අනතුරු ඒවාට පිළියම් වශයෙන් ග්‍රහ දෝෂ නැති කර ගැනීමට ඔබේ උපන්දිනය උපන් වේලාව සහ ලග්නය අපට කියන්න. විස්තර පලාපල සහ සියලුම ජ්‍යොතිෂ කටයුතු කර දෙනු ඇත. සියලු විමසීම් 071 86 18 192 ජංගම දුරකථනය ඉමෝ වයිබර් සහ වට්ස්ඇප් ඇතුළත්. සියලුම ජ්‍යොතිෂ කටයුතු මුදල් අය කිරීමක් මත කර දෙනු ලැබේ. නොවැම්බර් මාස 23 වෙනි දින සිට නොවැම්බර් මාස 30 වෙනි දා දක්වා පතියේ ලග්න පලාපල. මේෂ ලග්නය. මේෂ ලග්නය ආදායම් දියුණුවක්. හවුල් කටයුතු වල කැපී පෙනෙන දියුණුවක් දැකිය හැකි මේ සතිය ඔබට ධනලාභ හිමි කරන සතියක් වන අතර ආදායම් තත්ත්වයේද සැලකිය යුතු වෙනසක් ඇති කරනු ලබන. අවිවාහක තරුණ තරුණියන්ට අදහස් සඵල කර ගැනීමේ සතියක් බව පෙන්නුම් කරන. මේ සතිය ඔබට යහපත් විවාහකයන්ට තම පවුල් දිවිය සාර්ථක කරගෙන කරදරයකින් තොරව ඉදිරියට යාමට හොඳ වාතාවරණයක් ඇති කරයි. ඒ කියන්නේ පවුලේ සාමය සමාධානය ඇති වෙන්න පුළුවන්. මංගල යෝජනා ස්ථිර වීමක් ඒ වගේම ප්‍රේම සම්බන්ධකම් පවත්වන අයට ඒවා වැඩි දියුණු වීමක් වගේම ඒව ඇති කරනවා. විශේෂයෙන්ම සිත ලිංගික පැත්තට යොමු කරලීමක් එසේ නැත්නම් අනියම් සම්බන්ධතා අයතා සම්බන්ධතා ඇති කර ගැනීමක් පෙන්වන නිසා ඒවා සම්බන්ධයෙන් බොහොම ප්‍රවේශමෙන් හා බොහොම සිහියෙන් යුක්තව කටයුතු කර නැත්නම් නින්දා අපහාස ආදිය විඳීමට සිදුවන නිසා ඉගෙන කල්පනාකාරී විය යුතුයි. ප්‍රශ්න ඇතිවීමට ඉඩ තියෙනවා. රෝග වශයෙන් ගත්තොත් මුත්‍රා ආසාදන සීනි මට්ටම වැඩිවීම අරසස් රෝග කන්වල ශබ්ද ඇතිවීම අන්න ඒ වගේ දේවල් ඇති වෙන්න පුළුවන්. ජයංකේ 258 ජයවර්ණයේ රතු කහ සුබ දිනිය අඟහරුවාදාදා සිකුරා. වෘෂභ ලග්නය. වෘෂභ ලග්නය වෙළඳ කටයුතු ව්‍යාපාර දියුණුවක්. හිතේ තිබෙන බරක් අඩුවීම යාමක් නිසා සිතට සහනයක් හා සතුටක් ගෙන දෙන තත්ත්වයක් උදා වෙනවා. එහෙත් කනගාටුදායක දේවල් නොවන්නේද නැහැ. පැවති අඹුසැමි ආරවුල් තාවකාලිකව සමතේකටපත් වුවත් අලු යට තියෙන ගිනි පුපුරු වගේ ඒවා කොයි වෙලාවේද දන්නේ නැහැ. ඒවා මතුවේ හැකි. රැකී රක්ෂා වෙළඳ ව්‍යාපාර හා කටයුතු දියුණුවක් ඇති කරනවා. රැකියා නැති අයට අලුත් රැකියා අවස්ථා උදා කරලා ඒ වගේම අලුත් විවාහ යෝජනා ඉදිරිපත් වීමක් සිද්ධ වෙන්න පුළුවන්. අවිවාහක උදවියට සාර්ථක මංගල යෝජනා ඇති කරනවා. තරුණ වයසේ සිටින උදවියට අලුත් සම්බන්ධතා ගොඩනගා ගැනීමටද අවස්ථාව උදා කරනවා. ඉතින් මේ සඳහා මේ සතියේ මේ ඔබට කොහොමත් ඒ රාෂ්ටකයක් පවතින නිසා ගමන් බිම යාමේදී බොහොම ප්‍රවේශමෙන් යා යුතුයි. රෝග වශයෙන් ගත්තොත් රෝග හිසේ ආබාධ සෙම් රෝග වාතය පිත සෙම තුන්දොස් කෝපවීම තුවාල ඇතිවීම ආදී සිදුවෙන්න පුළුවන්. ජයංකය 107 ජයවර්ණය රතු මිල් සුබ දිනය සිකුරාදා හා සෙනසුරාදා. මිතුන ලග්නය. මිතුන ලග්නය කරදර සහිතයි. අධික වියදම් ඇති කරයි. සිතට සහනය අඩු කරයි. නීතියේ පිහිට ලබා ගැනීමට හෝ වෙනයම් නීති ප්‍රශ්නයක් නීතියේ සහාය ලබා ගැනීමට සිදුවිය හැකි. නැත්නම් තමාට රැකවරණයක් නැතිව ලතවීමට සිදුවෙන්නත් පුළුවන්. රෝහල් වෙත යාමට හෝ එහි ප්‍රතිකාර ලබා ගැනීමට නේවාසිකව ප්‍රතිකාර ලැබීමටද සිදුවිය හැකි. සමහර විට නොකළ වැරදි වලට දඬුවම් ලැබීමක්ද ඉඩ ඇති කරනවා. ඒ නිසා ඉතා ඉවසීමෙන් හා සංසුන්ව කටයුතු කළ යුතු මේ කාලය පොලිසියට උසාවියට එසේ නැත්නම් අත්අඩංගුවට පවා ගැනීමට සිදුවිය හැකි බැවින් ඉතාමත්ම කල්පනාකාරීව ඉවසීමෙන් සිටිය යුතු සතියක් නිසා බොහෝම කල්පනාවෙන් කාලය ගත කර යුතුයි. විශේෂයෙන්ම පාප මිතුරන්ගේ ඇසුර නිසා කරදරවලට පැටලවීමටද ඉඩ ඇති කරනවා. විශේෂයෙන්ම මත්පැන් මත්ද්‍රව්‍ය පාවිච්චි කරන අයට අර ඉහත කී දඬුවම් ලැබීමට ඉඩකඩ බොහෝ සෙයින් වැඩි. පරීක්ෂාවෙන් සිටීම යහපතට හේතු වෙයි. විවාහය දුක් සහිත එකක් වෙන්නත් පුළුවන්.
ඒ නිසා දෙදෙනා අතර බහින් බස් වීමක් ඇතිවෙන්නත් පුළුවන්. රෝග වශයෙන් ගත්තොත් ඇස් රෝග, ඇහි සුද ඇතිවීම, රෝහල් ගතවීම, හදිසි අනතුරු, තුවාල ඇතිවීම ආදිය පෙන්වනවා. ජය අංකේ 5-6-8 ජය වර්ණේ පොළ නිල් සුබ දිනේ බදාදා සහ සිකුරාද. කටක ලග්නය කටක ලග්නයේ හදිසි අනතුර ආදායම් තත්ත්වයේ යහපත් අතට හැරීමක් පෙන්눔 කරනවා. සිතට සතුටට හේතු වන දේවල් සිදු වෙන්න පුළුවන්. වාහනයක් ගැනීමට හෝ ඉඩමක් නිවාසයක් ගැනීමට පිළිබඳව සිතේ තියෙන අදහසක් සලකා බැලීමක් සිදුවිය හැකි. විවාහ දිවිය තරමක් කරදර හා ප්‍රශ්න පැන නැගීමක් සිදුවිය හැකි. ඉගෙන ගන්නා දරු දැරියන්ට ඉතා යහපත් සතියක් වන මේ සතිය උසස් අධ්‍යාපනයේ ලබන දරුවන්ටද යහපත සාන්තිය උදා වේවා. උපාධි අපේක්ෂකයින්ටද ඉතා යහපත්. ඒ නිසා ඒ වාට සිත් යොමු කර තව තවත් බුද්ධි වර්ධනයක් ඇති කර ගැනීමට උත්සාහයක් ගන්න. ඒ වගේම හදිසි අනතුරු ආදියටද ඉඩ ඇති බැවින් ගමන් බිමන් යාමේදී ප්‍රවේශමින් යා යුතුයි. තුවාල වීම හෝ වෛද්‍ය ප්‍රතිකාර සඳහා යාමටද සිදුවිය හැකි. දරුවෙකු වෙනුවෙන් කාලයත් සමයත් මුදලුත් වැය කිරීමක් සිදුවිය හැකි බැවින් ඒ සඳහා කල්පනාවෙන් සිහියෙන් යුතුව වැඩ කටයුතු කළ යුතුයි. රෝග වශයෙන් ගත්තොත් බඩේ වාතය පිරීම, අම්ල පිත රෝග ඇතිවීම, පපුවේ වේදනා කැක්කුම් ඇතිවීම, විශේෂයෙන් හෘද රෝග ඇදී ඇතිවීමට ඉඩකඩ වැඩි. ජයංකය 4-5-8 ජයවර්ණයේ සුදු රතු සුබ දිනය සඳුදා සහ සිකුරාද. සිංහ ලග්නය සිංහ ලග්නයේ මව්ගේ අප උපකාර හා උපදෙස් රැකී රක්ෂා දියුණුව හා කටයුතු වල ප්‍රගතියක් පෙන්눔 කරන මේ සතිය ඔබට ධර්මක මිශ්‍ර ඵල උදා කරනවා. උදාසීන ගති පහ වෙලා යයි. උද්‍යෝගිමත් වැඩ කළ කිරීමට ශක්තිය බලය ලැබෙනවා. වැඩ කටයුතු වල යම් ප්‍රගතියක් දැකිය හැකි. එක්මනින් හා කඩිනමින් ඒවා කාර්යක්ෂම කිරීමට ශක්තිය ලැබෙනවා. දීවර කටයුතු හා මූද ආශ්‍රිතව වැඩ කරන අයට යහපත වගේම දියුණුවක් ඇති කරනවා. ඒවායේ රැකී රක්ෂා දියුණුව පෙන්눔 කරනවා. පිටරට යාමට හෝ ඒමට තම මව්බිමට ඒමට බලාපොරොත්තු වෙන අයට ඒවා සාර්ථක කරගන්න පුළුවන්. ඉගෙනීම් කටයුතු වලදී සිට දූ දරුවන්ටද ඉතා යහපත් සතියක් වන මේ කාලයේ සුබ ග්‍රහ පීඨීමක් සිදු වෙනවා. ඉගෙනීමට සිත යොමු කරවීමෙන් යහපත හේතු වෙනවා ඒ උනන්දුවක් නැති ඇයට. මව්ගේ උපදෙස් හා අනුශාසනා පිළිගෙන ඒවා ඒ විදිහටම වැඩ කරන අවිවාහක අයටම සාර්ථක මංගල යෝජනා ඉදිරිපත් විය හැකි. රෝග වශයෙන් ගත්තොත් ස්නායු රෝග හා ඇති කරනවා. හෘද රෝග සහ ලේවල තෙල් ගතිය, ඒ කියන්නේ කොලෙස්ටරෝල් ගතිය වැඩි විය හැකි. ජය අංකයේ 3-4-7 ජය වර්ණයේ රතු සහ තැඹිලි සුබ දිනේ ඉරිදා සහ සඳුදා. කන්‍යා ලග්නය කන්‍යා ලග්නයේ සතුරු කරදර වලින් නිදහස් වෙයි. ධනෙ ලැබීම වලට හේතු වෙනවා. ආදායම් තත්ත්වයේ සතුටදායක වෙනවා. යම් යම් වියදම් අධික වියදම් ඇති කරනවා. මුදල් රඳවා තබා ගැනීමට දුෂ්කර වෙන්න පුළුවන්. ස්ථාන කරදර හා අසල්වාසීන් සමග අමනාපකම් ඇතිවීම පෙන්눔 කරන නිසා අසල්වාසීන් සමග ඇසුරු කිරීමේදී ප්‍රවේශමෙන් ඒවා කරගත යුතුයි. සිත් ඇවුල් ඇති වෙන්නත් පුළුවන්. සිත මුල් කරගෙන ඇති වෙන්නා වූ ඒ දේවල් නිසා චිත්ත පීඩා ඇති කරන්න පුළුවන්. රැකියා වේද කරදර ප්‍රශ්න ඇති විය හැකි. ඒ බැවින් කල්පනාකාරීව සිටිය යුතුයි. තමන් පෙර දිනක කරන ලද යම් උපකාරයක් නිසා එයට ප්‍රතිඋපකාරයක් ලබා ගැනීමටද හැකි වෙන්න පුළුවන්. සතුරු කරදරයකින් නිදහස් වීමට හැකි වෙනවා. බඩේ අමාරුවක් හෝ විසක් හෝ නිසා යම් සැත්කමකට භාජනය වීමක්, එහෙම නැත්නම් වෛද්‍ය උපදේශයක් ලැබීමක් සිදුවිය හැකි බැවින් ඒ ගැන ප්‍රවේශමෙන් ඒ ගැන සැලකිලිමත් විය යුතුයි. කතාවෙන් අන් අයගේ සිත් දිනා ගැනීමටද ඔබට හැකියාව ලැබෙනවා. රෝග වශයෙන් ගත්තොත් බඩේ රෝග, වාත රෝග, පිත් රෝග සහ සෙම් රෝග ඇති කරනවා. තුන්දොස් කෝප වීමක්, මුත්‍රා රෝග හා අල්සස් රෝගද ඇති වෙන්න පුළුවන්. ජය අංකේ 2-3-5 ජය වර්ණයේ කොළ නිල් සුබ දිනේ බදාදා සහ සිකුරාද. තුලා ලග්නය
තුලා ලග්නයේ ව්‍යාපාර දියුණුවක් මංගල යෝග සහිතයි. මෙතෙක්කල් බලා සිටින සහකරු හෝ සහකාරිය ලැබීමේ වාසනාවක් උදා කරනවා. යම්කිසි විවාහයක් බලාපොරොත්තුෙන් එහෙම ඉන්නවා නම් ඒකට විවාහ සහකරු හෝ සහකාරිය ලැබීමක් සිදු වෙන්න පුළුවන්. සිතට සහනයක් හා සතුටක් ඇති කරයි. ධනේ ලැබීම වලටත් හොඳයි. ඒ වගේම ප්‍රධාන වැඩිහිටියන්ගේ ආශිර්වාදය ලැබෙනවා. ඒ වගේම හදිසි අනතුරක් හෝ හදිසි විපත් කරදරයක් පිළිබඳවද යම් අවධානමක් පෙන්වනවා. ඒ පිළිබඳව සැලකිලිමත් වෙන්න. ඒ ගැන වඩාත් සැලකිලිමත් වීම හොඳයි. රැකියාවේ හෝ ව්‍යාපාරයේ යම් වෙනසක් නැත්නම් එහි මාරුවීමක් යම් ස්ථාන මාරුවීමක් ඇතිවීමටද ඉඩකඩ ඇති කරනවා. ඒවා දියුණුවට හේතු වෙන්න පුළුවන්. මව් සිටී නම් ඇයට තරමක් අසීරු අවස්ථාවක් වලට මුහුණ දීමට සිදුවිය හැකි. ඒ කියන්නේ ලෙඩ රෝග වලට මුහුණ දීමට සිදුවිය හැකි. රෝග වශයෙන් ගත්තොත් වාතයේ කෝප වීම, මනස පීඩාකාරී වීම, සෙම ඇවිස්සීම, දත් රෝග, දත් ගැලවීම ආදියද ඇතිවිය හැකි. ජයංගේ 1-2-8 ජයවර්ණේ රතු කහ සුබ දිනේ බදාදා සහ සිකුරාදා. වෘශ්චික ලග්නය. වෘශ්චික ලග්නය සුබ හා අසුබ. මෙතෙක්කල් පැවති මානසික අවපීඩනයේ දුරු වී සාමයේ සතුට ඇති කරන්න පුළුවනි. කාගෙත් හොඳ හිත දිනා ගැනීමට හා දරන උත්සාහය සාර්ථක වෙනවා පුළුවන්. ඒ වගේම මානසික තත්ත්වයේද තරමක් යහපත් තත්ත්වයකට හැරීමක් සිද්ධ වෙන්න පුළුවන්. විවාහ දිවියේ මෙතෙක් පැවති ආරවුල් තත්ත්වය සුව අතට පත් කර ගැනීමට, ඒ කියන්නේ සමාදානයකට පත්වීමට, සාමයෙන් ජීවත් වීමට අවකාශ ලැබෙනවා. ඒ නිසා අඹුසැමියන්ගේ ප්‍රේමයට බාධා ඉවත් වෙනවා. ඒ කියන්නේ අඹුසැමියන් බේද බින්න වෙලා හිටියනම් ඒවා ඉවත් වෙලා සුහදව ඉන්න ලැබෙනවා කියන එකයි. ඉගෙන ගන්නා දූ දරුවන්ට මේ සතිය යහපත්. ඒ වගේම ඒවට බලය ශක්තියත් ලැබෙනවා. අවිවාහක අයට සාර්ථක මංගල යෝජනා ඉදිරිපත් වන අතර ඒවා ස්ථිර වීම නිසා සිතට සහනයක් ලැබෙනවා. මව්ට තරමක් අපල තත්ත්වයක් ඇති කරනවා. පියාටද ඊතරම්ම සුභයක් නැහැ. වියදම් අධික කරන නිසා නීති ප්‍රශ්නයක් පැන නැගීමටද හේතු ඇති වෙන්න පුළුවන්. ඒ නිසා ඒ පිළිබඳව පොඩ්ඩක් සැලකිලිමත්ව කටයුතු කරන්න ඕනේ. ඔබට මේ කාලේ ඒ රාජ්‍යයක් යනවා. ඒ රාජ්‍යය ඊතරම්ම හොඳ තැනක නෙමෙයි සෙනසුරා ඉන්නේ, දෙවැන්නේ ඉන්නේ. ඉතින් ඔබට හදිසි අනතුරු හදිසි විපත් කරදර ඇති වෙන්න පුළුවන්. ඒ නිසා බොහොම ප්‍රවේශමින් ගමන් බිමන් යෑම හොඳයි. රෝග වශයෙන් ගත්තොත් රුධිර පීඩන හා උගුරේ අමාරු, කැස්ස, උණ රෝග, පපුවේ අමාරු, පපුවේ සැත්කම්, ඒ වගේම මුත්‍රා දෝෂ ඇති කරන්න පුළුවන්. ඒ වගේමයි ජය අංගය 1-4-7 ජය වර්ණේ රතු සහ තැඹිලි. සුබ දිනේ අඟහරුවාදා සහ සිකුරාදා. ධනු ලග්නය. ධනු ලග්නයේ නව ආදායම් තත්ත්වය. හදිසි රෝග පීඩාවක් සඳහා ප්‍රතිකාර ලබා ගැනීමට පිණිස රෝහල්ගත වීමක් හෝ රෝහල් වෙත යාමට සිදුවිය හැකි. මානසික අසහනකාරී බව හා පීඩාකාරී බව ඇති කරයි. එහෙත් ආදායම් තත්ත්වය සැලකිය යුතු ආකාරයට දියුණුවක් වගේම ප්‍රගතියක් පෙන්වුම් කරනවා. අනුන් වෙනුවෙන් උදව් උපකාර කරන්න ගොස් තමන් අමාරුවේ වැටීමක් සිදු වෙන්න පුළුවන්. පවුලේ ප්‍රධානියා ලෙස කටයුතු කිරීම නිසා අනිකුත් සහෝදර පක්ෂයේ මදිපුංචිකම් වලට ලක් විය හැකි, නැත්නම් චෝදනා එල්ල විය හැකි. එම නිසා එළිපිට ඇත්ත ප්‍රකාශ කිරීම නිසා ඔබට ප්‍රශ්න ඇති විය හැකි. පාලනය කරන ස්ථානවලද යම් යම් බාධක හා අවහිරතා ඇති කරයි. ඒවාට සාර්ථකව මුහුණ දීමට ඔබට හැකියාව ලැබෙනවා. කාර්ය බහුල වීම නිසා මානසික තත්ත්වයේ අවුල් සහගත තත්ත්වයක් ඇති කරනවා. හිතේ තැන්පත් ගතියක් ඇති කර ගන්නා ලෙස මා ඔබට මතක් කරන්න කැමතියි. ලෙඩ රෝග වශයෙන් ගත්තොත් හිසේ ඇම්ම, පීඩනය, හිසේ බරගතිය, ඇස්වල රෝග, ඇස් දැවිලි ගතිය ඇති කරන්න පුළුවන්. ජයංකේ 1-3-7 ජය වර්ණේ කහ සහ තැඹිලි. සුබ දිනේ බදාදා සහ බ්‍රහස්පතින්ද. මකර ලග්නය. මකර ලග්නයේ
අඹු සැමි බේද. දරුවකුගේ හදිසි උවමනාවක් සඳහා පිහිටවීමට කටයුතු සලසා දෙනවා. කාලයත් ධනයත් ක්‍රමයත් වැය කරන්න පුළුවන් ඒට. නැත්තම් දැරියගේ උත්සවයක් අවස්ථාවක් ගැන ආරංචියක් හෝ එයට සහභාගීවීමක් සිදුවිය හැකි. රැකීරක්ෂා කටයුතුවල කැපිපෙන්න දියුණුවක් හා ව්‍යාපාර කරනවා නම් ඒවයි දියුණුවක්ද ඇති කරන අතර ඒ සම්බන්ධව යම් ප්‍රගතියක් පෙන්නුම් කරනවා. එහෙත් හවුලය කරන කටයුතු අවුල් වීමක් සහ යම් යම් ඒ හවුලය කරන අය සමග මතභේද ඇති කරන්නත් පුළුවන්, පාඩු ලබන්නත් පුළුවන් සමහර විට. විවාහ දිවී තරමක් ගැටුම්කාරී බවක් ඇති කරන්න පුළුවන්. අඹුසැමියන්ගේ අතර සුවදතාවයට බාධා එල්ල වෙන්න පුළුවන්, ගැටලු මතු වෙනවා. උසස් ප්‍රභූ පක්ෂයේ ආධාර උපකාර ලැබීමක් සිදුවිය හැකි. දැන උගත් අයගේ ඇප උපකාර හිමි කරනු. විවාහ වීමට සිටින අයට ඉක්මන් විවාහයක යාමටද හැකියාව තත්ත්වයක් උදා කරනු. රෝග වශයෙන් ගත්තොත් තුලටියේ වේදනා හා කැක්කුම්, පෙනහළුවල රෝග, පෙනහළුවල සෙම්බැඳීම, උගුරේ විස සහිත ගෙඩි සිංගෙඩි ඇතිවීම ආදී ඇති කරන්න පුළුවන්. ජයංකයේ 2-5-7 ජයවර්ණයේ කොළ සහ නිල්. සුබ දිනිය සෙනසුරාදා සහ බදාදා. කුම්භ ලග්නය. කුම්භ ලග්නය සුබ සතියක්. හිතේ පැති දුක් සහිත ගතිය පහව යනවා. ස්ථාන කරදර තිබුණේ නම් ඒ වාද යටපත් වෙලා යන්න පුළුවන්. රැකී රක්ෂා හා වෙළඳ ව්‍යාපාර කටයුතු වල කැපී පෙනෙන දියුණුවක් පෙන්නුම් කරනවා. රැකියා නැති අයට රැකියා ලාභ ඇති වෙන්න පුළුවන්. දැන් විදේශගත වෙලා ඉන්න අයට අතිරේක රැකියා ලැබීමකුත් සිද්ධ වෙන්න පුළුවන්. රජයේ සේවයේ යෙදී සිටින අයට ප්‍රභූ පක්ෂෙන් ආධාර උපකාර හිමි කරනවා. වාසනාවන්ත තත්ත්වයක් උදා කර දෙන්න පුළුවන්. මව්ගේ දුක සැප බැලීමක් සොයා බලා ඒවාට කටයුතු කිරීමක් පෙන්නුම් කරනවා. බලාපොරොත්තු වූ තරමට තම ඉලක්කය කරා යාමට හැකියාව ඇති වෙන්න පුළුවන්. රෝග වශයෙන් ගත්තොත් හිසේ කැක්කුම, ඇස් රෝග, පපුයේ සෙම බැඳීම හා කැස්ස, හතිය, බඩේ අම්ල පිත්ත ගතිය ඒවා ඇති වෙන්න පුළුවන්. ජයංකයේ 1-2-9 ජයවර්ණයේ කොළ සහ නිල්. සුබ දිනේ බදාදා සහ සෙනසුරා. මීන ලග්නය. මීන ලග්නය රැකියාවට බාධා ඇතිවි. විදේශ ගමන් බිමන් යන්න හදන අයට ඒ සඳහා අවස්ථාව උදා කරනවා. ඒ වගේම පිටරට සිට ලංකාවට ඒමට, තම මව් රටට ඒමට බලාපොරොත්තුෙන් සිටින අයටද ඒවාට සුබයි. සහෝදරියකගේ ප්‍රශ්නයක් මුල් කරගෙන ඒවා වැඩි කතා බහක් ඇති වෙන්න පුළුවන්. නැත්තම් ඒ සම්බන්ධයෙන් ඇයගෙන් උපකාර ලබා ගැනීමක් වගේ දෙයක් සිද්ධ වෙන්නත් පුළුවන්. රැකී රක්ෂා වලට යම් යම් කරදර නිමාවක් නැති වෙනවා. ඒ තරම කරන කටයුතු වල එක්කෝ වෙහෙස මහන්සි කරන්න පුළුවන්, නැත්තම් රැකියාවේ බාධක කම්කටොළු ඇති වෙන්නත් පුළුවන්. ඉතින් ඒ නිසා මේ කාලයේ ඔබට කරදර කම්කටොළු ඇති වෙන්න පුළුවන් රැකියාවේ. ඉගෙනීම් කටයුතුවේදී සිටින අයට යහපත් තත්ත්වයක් උදා කරනවා වගේම විභාගාදී පෙනී සිටින අයටද යහපත් නීතියේ පිහිට පැතීමට සිදුවිය හැකි. හදිසි අනතුරක් විය හැකි බැවින් ඒ නිසා ගමන් බිම යාමේදී ප්‍රවේශමින් ගමන් බිමෙන් යා යුතුයි. ඔබ කරපු ඔබ අනුන්ට උදව්පකාර කළේ නම් ඒවා අපිට ඔබට විරුද්ධෝ තමන් පසුබස එන්නත් පුළුවන්. රෝග වශයෙන් ගත්තොත් අතපය තුවාලවීම, මුත්‍රා දෝෂ, බඩේ ගෑස් ඇතිවීම, රෝග, ඇස් රෝග ආදී ඇති කරනවා. ජයංකයේ 3-5 ජයවර්ණයේ කහ සහ තැඹිලි. සුබ දිනිය බ්‍රහස්පතින්දා සහ සඳු. වීඩියෝ නරඹා ඔබ කැමති නම් ලයික් කරන්න. මෙවැනි වීඩියෝ දිනපතා නැරඹීම සඳහා සබ්ස්ක්‍රයිබ් කර අප වීඩියෝ දාපු සැනින් දැනගැනීමට ඒ සමග ඇති සීනුවද ක්ලික් කර.